අපේ ලංකාවේ මේ වෙච්ච ව්‍යසනෙත් එක්ක කන්ද උඩරට පැත්තේ නුවර එළිය බදුල්ල පැති වල ඒරියාස් වල හොටෙල් එකක් වෙන්න පුළුවන්, රෙස්ටොරන්ට් එකක් වෙන්න පුළුවන්, කම්පැනි එකක් වෙන්න පුළුවන්. සමහරට මුළු නෙට්වර්ක් එකම විනාශ වෙලා ඇති. Wi-Fi එකම නැති වෙලා තියෙන්න පුළුවන්. ඉතින් අපි මේ ආයතනය විසින් හඳුන්වා දෙනවා රෙන්ටල් Wi-Fi කියන සිස්ටම් එක. එතකොට අපි ආයෙ මේක රීබිල්ඩ් කරනවා නම් අපේ මේ ආයතනයේ හොටෙල් එකේ මොකක් හරි කම්පැනි එක නැවත අපි ස්ට්‍රක්චර් එක රීබිල්ඩ් කරනවා නම් ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න වෙනවා මේ වෙලාවේ. ඉතින් මේක කරන්න අපහසුතාවයක් තමයි මේ වෙලාවේ තියෙන්නේ අපිට. ඉතින් ඒ හින්දා අපි මාකට් එකට හඳුන්වා දෙනවා මේ වෙලාවේ රෙන්ටල් Wi-Fi කියන සිස්ටම් එක. ඒක ඇතුලේ නෙට්වර්ක් එකක් එන්න පුළුවන්, කේබල් නෙට්වර්ක් එකක් එන්න පුළුවන්, Wi-Fi network එකක් එන්න පුළුවන්. අපි ඒක දෙන්නේ රෙන්ටල් බේසිස්. ඔයගොල්ලන්ට කන්වීනියන්ට් ප්‍රයිස් එකට මාසෙක ගෙවාගෙන යන්න මිනිමම් ඒක කොන්ට්‍රැක්ට් පීරියඩ් එකක් ඇතුලේ ගෙවාගෙන යන්න විදියට තමයි අපි ඒක හදලා දෙන්න හදන්නේ. ඉතින් ඒ සම්බන්ධ වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයගොල්ලන්ට අපේ iTech Technologies කියන ආයතනයට අදම කතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් Facebook page එක හරහා හරි අපේ YouTube page එක හරහා හරි අපිට මැසේජ් එකක් දාන්න පුළුවන්. අපේ ආයතනයේ නියෝජිතෙක් එතකොට ඒ සම්බන්ධව ඔයගොල්ලන්ව දැනුවත් කරයි කොහොමද මේ සිස්ටම් එක වෙන්නේ, මොකද්ද අපි මේ කතා කරන්නේ කියලා..